Good morning, children. Mom, I know the pain or the board, the pain or the message you have done with it. අර පුතේවාලගේ යාළු අතර ලින්ක් එක ෂෙයා කරන්න මං Zoom එකේ chat එකට දැම්මා ලින්ක් එක. අද අලුත් lesson එකක් පටන් ගන්නවා. Reported speech වල part 3කට බෙදලා තමයි පුතේ කරන්න ඉත්තාගෙන ඉන්නේ. අද command එකක්. විධානයක් කොහොමද? स्पोकन हरियट भावितरा එහෙනම් පුතේ grammar book එකේ මාතෘකාව දාගන්න indirect speech indirect speech ඒක යටතේ අපි අද කතා කරන්නේ command එකක් කොහොමද තව කෙනෙක්ට කියන්නේ කියලා एग्जांपल එකක් බලමු දැන් උදේම අම්මා කිව්වා ඔයාලට sweep your room දැන් උදේම යාළුවට මැසේජ් එකක් දානවා හරි වැඩේනේ නද උදේ පාන්දරම බැන්නා කාමරේ අතුගා ගන්න කියලා කොහොමද කියන්නේ अम्मा क्यूवे मदर टोल्ड मी कार्ड देखे मट अम्मा क्यूव मट टू स्वीप अम्मा क्यूव मट वो आगे कामरे अतुगाने के लिए ना अम्मा क्यूव मट मगे कामरे अतुगाने के लिए स्वीप माय रूम तब एग्जांपल लिखा बल टीचर की हुआ मुद्दे गिने गन्ने किए ला स्टडी वे टीचर टोल्ड मी टू स्टडी वे हरे मलेसी करान्ने दिए ने මොනවද බලන්න වෙනස්කම් වෙලා තියෙන්නේ told කියලා කියන්න පුළුවන් නැත්නම් අපිට said කියලා කියන්න පුළුවන් told said නම් වලට පුරුදු ඇති අනිත් ඒවා report කරද්දි said කියන එක අපි භාවිත කරනවා ඊට පස්සේ කාටද කිව්වේ කියලා දාලා තිනේ ඊට පස්සේ to එක අපිට කියපු command එක එහෙනම් මම ලියලා තියෙනවා. ඒකේ pronoun තියෙනම් ඒව වෙනස් කරලා. ඔක note down කරගන්න පුතේ.
told them matari said kela them matari mukada system eka api podu ekak hadagam mulinma subject eka passe told hari said hari දෙකම දාන්නේ නැහැ දෙකෙන් එකයි කාටද කිව්වේ කිව්ව කෙනා දානවා මෙතනට noun හරි pronoun හරි දාන්න පුළුවන් teacher කිව්වා මගේ යාළුවට හොඳට ඉගෙන ගන්න කියලා teacher told me teacher told my friend to study with එකයි මෙතන noun කියලා දැම්මේ ඊට පස්සේ दागन මේක දාගෙන රතු පෑනෙන් කොටු කරගන්න මේක මේක රතු පෑනෙන් කොටු කරගන්න හරි නේද පුතේ අපි දැන් කමාන්ඩ් ටිකක් බලමු ඔයාට තව තියෙනවා දැන් එතකොට ඔයාලට කී සමහල්ලාවට ඔයාලා කියනවා යාළුවන්ට මට වතුර ටිකක් දෙන්නකෝ please give me some water මට පෑනක් දෙන්නකෝ please give me a pen मास्टर के चुट्टा क्लियर है हमने इन्नो को प्लीज कम विथ मी उन्नो वागी अब बल में वागे टिकक प्लीज गिव मी सम वाटर आलुआ की मतुरा टिका दिन्न को आलुटमा क्रियेटर स्पीच कीनवा तव आलुटीनवा मगे मतुरा टिका किलवा कीला माय फ्रेंड टोल्ड मी मगे आलू एक मटे क्यूआ टू प्लीज गन्नवाद प्लीज कीने कर दाने ने है रिपोर्ट करा दी टू गिव हिम सम वाटर
මගේ යාළුවා කිව්වා මට එයාට වතුර ටිකක් දෙන්න කියලා. මට පෑනක් දෙන්නකෝ please. Give me a pen. My friend, Yalua Kua, told me, Mother, please down in hand. Give him a pen. Please, Kilaka, Santa, be down in hand. අන්න එක මතක තියාගන්න. ස්ටාර් මාක් එකක් දාලා ලියලා තියාගන්න මෙතනින්. ප්ලේස් කියන එක දාන්නේ නැහැ කියලා. ඔයාලගේ භාෂාවෙන් ලියාගන්න එතන එක. ඔයාලට ආයේ මේ නෝට් එක බලද්දි මතක් වෙන විදිහට. හරි දැන් මම සිංහලෙන් ටිකක් දෙන්නම් ඔයාලා ඉංග්‍රීසි වලින් ලියන්න ඕනි මේ ෆෝම් එකේ report කරලාමයි යාළුවා කිව්වා වතුර ටිකක් දෙන්න කියලා report කරලාමයි ලියන්න ඕනි ලියා ගන්න පළවෙනි එක teacher kiwa apita pot kiyawanna kiyala guru guru tumiya kiwa apita pot kiyawanna kiyala guru tumiya kiwa apita pot kiyawanna kiyala kohomada kiyanne edakota eka teacher told card de kiwe apita teacher told us to pot kiyanna read books onne wage ithuru tika tane liyanne ithuru tika man kiyala denne neha oyala liyena kam ඇය කිව්වා මට එළියට යන්න කියලා. ඇය කිව්වා මට එළියට යන්න කියලා. ඇය කිව්වා මට එළියට යන්න කියලා. ඔහු කිව්වා මට ඔහු කිව්වා මට ඔහුට දුරකථන ඇමතුමක් දෙන්න කියලා ඔහුට දුරකථන ඇමතුමක් දෙන්න කියලා ඔහු කිව්වා මට ඔහුට දුරකථන ඇමතුමක් දෙන්න කියලා ඔහු කිව්වා මට ඔහුට දුරකථන ඇමතුමක් දෙන්න කියලා
गुरुतुमा किंवा लबन सती स्कूल इन्न कियला गुरुतुमा किंवा लबन सती स्कूल इन्न कियला अम्मा क्यों हुआ रेडिटी को होते करने के लिए अम्मा क्यों हुआ रेडिटी को होते करने के लिए अम्मा क्यों हुआ रेडिटी को होते करने के लिए ओहो क्यों हुआ परिश्रम इन्न कियला ओहो क्यों परिश्रम इन्न कियला ओहो क्यों परिश्रम इन्न कियला ओहो क्यों परिश्रम इन्न कियला मगे आलुआ मटे क्यों हुआ करुणावंत वेन्न कियला मगे आलुआ मटे क्यों हुआ करुणावंत वेन्न कियला मगे आलुआ मटे क्यों हुआ करुणावंत वेन्न कियला अम्मा की हुआ मत कम्मेल वेन्न एट का पीला बिल्ली हो पाके पुआ करने पाके पुआ दोस्तर क्यों हुआ मटे वेलावट कैम गन्न कियला अम्मा क्यों हुआ मटे अदे ना गन्ने कियला अम्मा क्यों हुआ मटे अदे ना गन्ने कियला
कम्मेदि कोल्लंत अम्मा किव्वा मस्ते अद ना गन्न कियला නමයක් තියනවානේ තව එකක් දෙන්න. තාත්තා කිව්වා මට එයාගේ වැඩවලට උදව් කරන්න කියලා. තාත්තා කිව්වා මට එයාගේ වැඩවලට උදව් කරන්න කියලා. ඔන්න වාක්‍ය 10ක් තියෙනවා ලියන්න ඕනි කමාන්ඩ් එක නෙවෙයි කමාන්ඩ් එක කිව්ව විදියටමයි මේ විදියට මෙන්න පොදු විදිය තියෙනවා කොමන් විදිය සබ්ජෙක්ට් එක ටෝල්ඩ් හරි සේඩ් හරි දෙකෙන් එකක් කැමති එකක් කාටද කිව්වේ ප්ලස් 2 එක කියපු කමාන්ඩ් එක කියපු විධානේ ලියන්න තියෙන්නේ. ඩිෆිකල් වර්ඩ් එකක් තියෙනවා අහන්න පුතේ. කියලා ඉවරය මෙසේජ් එක බලන්න වාක්‍ය ටික පළවෙනි වාක්‍ය මම කිව්වනේ දෙවෙනි එක දාන්න ඔය වාක්‍ය ටික ලියලා ඉවරයි නම් ඔයාලට පුළුවන් ටියුට් එකේ තියෙනවා පේජ් නම්බර් 10 වල කමාන්ඩ් ටිකක් තියෙනවා ඒ ටික රිපෝට් කරන්න ලියන්න මුල දෙක කරලා තියෙනවා තුර ටික ලියන්න පුළුවන්
బలమైన పదేనిక గురుతుమియ కివ్వా అపిట పొత్ కియవన్న కియలా టీచర్ సేయిట్ అస్ అపిటన కివ్వే టు కియవన్న కియవన వాట కియన్నే Read, read books. Second day ka kiwe, hai kiwa mata Elliot amna kiyala. She told me, wala kemathi kadda amna told hari said hai, dekama hai. Himalshi vakya dal dena vakya arthite she told ay kiwa mata eliyata yanna kiyala she told me get out she told me to get out సంగటి కివ్వే ఓహు కివ్వ మాట ఓహుట దురకతన ఎమతుమక్ దెన్న కియలా హి టోల్డ్ మీ టు కాల్ హిమ్ గురుతుమా కివ లబన సతీ కోల ఎంద కియల లబన సతీ కోలి వాడు టీచర్ టోల్డ్ అస్ అప్పటిదే కివే గురుతుమి కివ్వా గుర్తుమా కివ అపిత లబన సతియే ఇస్కోలే ఎన్న కియల అస్టు కమ్ కమ్ టు ద స్కూల్ లబన సతియే నెక్స్ట్ వీక్ అమ్మ కివ అమ్మ కివ అదవత్ రెదిటికు హోదగన్న కియల Mother told me, amma kiwa mata, mother what kiya ne? Wash. Mother told me to wash clothes. And don't take a hoda ganne kiya. పాడు తినట గలదాగ గలదాగ నడపాడు తీయ
link එකේ දාපු එක අපිට මේකේ නැති යන අර්ථය තිගෙන ගන්න තියෙනවා අපිට කරන්න එපා කියපු දේවල් යාළුවා කිව්වා මට බොරු කියන්න එපා කියලා අම්මා කිව්වා මට දැන් අම්මලා කොහේ හරි යද්දී ඔයාලට කියලේනවා අම්මා කිව්වා මට කවුරුත් ආවට දොර අරින්න එපා කියලා ඔන්න බෙහෙත් ගන්න ගියාම ડોක්ටර් කියනවා සීතල කෑම කන්න එපා කියලා න අපිට කියපු ඒ දේවල් අපි කොහොමද තව කෙනෙක්ට කියන්නේ කී ටිකක් බලමු ඊට පස්සේ හරිනේද පුතේ ඊළඟ පහ බලමු අපි ඉන්ඩිරෙක්ට් ස්පීච් ලෙසන් එකේ කමාන්ඩ් එකක් විධානයක් කොහොමද රිපෝට් කරන්න කියලා අද කියා දෙන්නේ හරි තව කිව්වේ පස්සේ කිව්වා ඔහු කිව්වා හෙට පස්සෙනි වාක්‍ය හයවෙනි වාක්‍ය පහවෙනකන් අපි කතා කරන්නේ හයවෙනි එක මගේ යාළුවා මට කිව්වා කරුණාවන්ත වෙන්න කියලා ඔන්න මේක ටිකක් වෙනස් පුතේ වෙනස් වෙන්නේ B කියලා දානවා මෙතනට එච්චරයි my friend told me to කරුණාවන්ත වෙන්න කියලා to be මගේ යාළුවා කිව්වා මට කරුණාවන්ත වෙන්න කියලා to be kind අපි මේකම දාගමු ඔහු කිව්වා මට පරිස්සම් වෙන්න කියලා හය හතයි මාරු නේද කොහෙද he told me to be careful ඔහු කිව්වා මට කරුණාවන්ත වෙන්න කියලා මෙතනදී මොකක්ද වෙලා තියෙන්නේ verb එකක් දාන්න විදියක් නැහැනේ verb එකක් නැති හින්දා තමයි මොනවා හරි වෙනවට දැන් ඔයාලට ගෙදරින් කියනවා ඔයාලා දැන් කැමති ටීචර් කෙනෙක් වෙන්න නර්ස් කෙනෙක් වෙන්නත් අම්මාට තාත්තාට කියනවා ඔයාලට ඔයා ඉංජිනේර කෙනෙක් වෙන්න ඔයා ડોක්ටර් කෙනෙක් වෙන්න එතකොට ඒකත් මෙතනින් දාගමු අමතර mother told me to be a doctor an engineer amma kiwa mata doctor kenek wenna kiyala පස්සේ ડોක්ටර් කියලා කියනවා ඔන්න වෙලාවකට කෑම කන්න කියලා. ඔන්න ගෑස්ට්‍රික් ඇදලා බෙහෙත් කන්න ගියාම ડોක්ටර් කියනවා වෙලාවට කෑම කන්න කියලා. බ්‍රෙක්ෆාස්ට් එක වෙලාවට ගන්න කියලා. ડોක්ටර් told me to විලාවට කෑම ගන්න to take foods on time විලාවට කියන්නේ on time අම්මා කිව්වා මට ඔන්න අද වීකෙන්ඩ් එක ඉවර වෙන්නත් වෙනවා ලැබෙන සතියේ ඉතින් මන්ඩේ
ඔන්න කියනවා උදේම අදවත් නා ගන්න කියලා. කොහොමද කියන්නේ ආලුවෙත් පලන් ඕක? Mother told me to bathe today. Adha naaganna kiyala. Thai ekak tiyenawa. Anna adha taatha gedara inna dawasa nan herida kiyenawani maaren walata eyage weda walata udaw karanna kiyala. Kohomada kiyanne? My father told me to help. Udav karna wade kiyanne help. To help his work. Oge weda walata udav karanna kiyala. Mananuth me dala dena udegi walu yata. Great, then ten 11 night තමයි පුතේ මේ ක්ලාස් එක 10 11 කට්ටියට ඕල වලට රිවිෂන් එකක් යන්නේ අනිත් ග්‍රේඩ් වල අය ඉන්නවා නම් ඇවිල්ලා ඉගෙන ගත්තට වැඩි වෙන්නේ නැහැ අඩුපාඩුව තින් ටක් ගාලා දාගන්න ඊපස්සේ බලමු කොහොමද ඔයාලට කරන්න එපා කියපු ඒවා කාටරි කියන්නේ කියලා. මේ ආලෝ කියනවාට කම්මැලි වෙන්න එපා බං. පාඩම් කරහා. මේ පුතේ මේක කමාන්ඩ් එකක් report කරද්දී said that කියලා දාන්න නැහැ. මේ pattern එක වෙනස්. හොඳේ? told hari said hari එක 2 තමයි එන්නේ. Part the QA. QA ke naam mein then he told me to be careful. QA mathe parisam inna kiela. Class se QA ne dolaat pute. හරි මම කට්ටිය පටල ගන්න තැනක් තමයි said that දාන්නේ අර වාක්‍ය වලදී දැන් බලන්න මෙන්න මේ වගේ මම ෂෙයා කරන්න කිව්වට කොටසක් session එකක් කතා කරන් තිනවා මෙන්න මේ වගේ Ravi කියලා තිනවා it is a fantastic movie. ඔන්නේ වගේ වාක්‍යයක් තිබ්බොත්. මේකේ මොකද්ද? මේ command විධාන මුලින්ම තියෙන්නේ ක්‍රියාපදයක් තියෙන්නේ. Be careful. Take foods on time. Take. විධානේ මුලින්ම තියෙන verb එකනේ. Verb එක මුලින් තියෙනම් ඒක විධානයක්. එතකොට ඔයාලට විධානයක් අඳුනගන්න පුළුවන්. අම්බයි මුදෙන් ඔයාලට කරන්න එපා කියපුවා කොහොමද කියන්නේ කියලා කොහොමද කියන්නේ කම්මැලි වෙන්න එපා කම්මැලි වෙන්න එපා Don't be lazy. Kali nasti karanne pa. Nithramalata ehena deyak ne nithramalata kiyana deyak. Don't waste time. Mama command ekak liyanne hondai.
අබ්බලම් කොහොමද වාර්තා කරන්න කියලා ඒක. නැ ටීච කියලා තියෙනවා කම්මැලි වෙන්න එපා කියලා. Teacher told us. Teacher kiela tenu api te kiela kamu ko mathe kiela hamu tanam liyone. Teacher told us. Unne tune vei me tena karan ne paan kiya ne. Not to be lazy. Hari me lazy pattern ne kar. Kata karan na unat. Teacher kiwa kam meli venne pa kiela. Teacher told us not to. කරන්න කියපේවට දැන් මෙතු කරන්න එපා කියපේවට මෙතෙන්ට එකතු කරේ අපි not to be lazy. Don't waste time. Kale nasti karanna epa. Kohomada me kiyanne? Meethum meka nikku amma kiyala. Mother told me not to waste time. නොට්ටු එකතු වෙන එක විතරයි වෙනස කරන්න එපා කියපු දේවල් වලට. අපි බලමු තව එක්සැම්පල් ටිකක්. බොරු කියන්න එපා. Don't tell lies. My friend told me netruti ko aliya. Don't open the door, there are in epa. Mother told me fruit kariya. I call karanna epa. Don't call me again. She told me liyanna ithura tika not to ekka command ekak liyanna tiyenne don't kiyana ekak balanna epa den command ekak liyanna balan me example deka mama underline karanna chutta don't ඔට්ටු තමයි එකතු වෙලා තියෙන්නේ.
lies kiyanne puthe boru don't tell lies යාලුවන්ට ටෙක්ස්ට් මැසේජ් යවනකොට මම යවන්න පුරුදු වෙන්න. අම්මා කිව්වා මට කල් නැති කරන්න එපා කියලා. Mother told me not to waste time. Don't tell lies. My friend told me not to tell lies. යාළුවෝ එයාගේ මූණ දැක්කම දන්නවා කියන්නේ බොරුවක් කියලා. යාළුවා කියනවා බොරු කියන්න එපා කියලා. Not to tell lies. Don't open the door. අම්මා ගෝයරි යනකොට කියලා යනවා කවුරුතාවට දොර අරින්න එපා කියලා. Mother told me not to open the door. Don't call me again. කවදර කාලෙක කෙන් කෝල් එකක් કરી મેસેજ එකක් કરી આવම අපි කියනවා ආයෙ කෝල් ගන්න එපා. ඒ කිව්වා මට. ඒ කිව්වා මට. She told me not to call කාටද? ඇයිදනේ not to call her again. ඇයට කෝල් කරන්න එපා කියලා කිව්වේ නම් මෙතන ප්‍රොනවුන් එක වෙනස් වෙන්න ඕනි. මේ කියන එක හ හරි දැන් අපි තවට කල්ලියමු. දැන් මම අර ඉස්සෙල්ල වගේම සිංහලෙන් ටිකක් දෙන්නම් ඔයාලට. මෙන්න මේ විදියට ලියන්න තියෙනවා. Teacher told, teacher kiwa apita kal nasti karanna kammali wenna epa kiyala. Teacher told us not to be lazy. Alata kelimma liyanna thiyenne me vidiyata. Unna kiya ganna mehe mark tikak. අම්මා කිව්වා මට තනියම එළියට යන්න එපා කියලා. අම්මා කිව්වා මට තනියම එළියට යන්න එපා කියලා. අම්මා කිව්වා මට තනියම එළියට යන්න එපා කියලා. ඔහු කිව්වා මට ආයෙමත් ඔහු හම්බෙන්න එන්න එපා කියලා. ඔහු කිව්වා මට ආයෙමත් ඔහුව හම්බෙන්න එන්න එපා කියලා. ඔහු කිව්වා මට ආයෙමත් ඔහුව හම්බෙන්න එන්න එපා කියලා. ඇය කිව්වා මට කපටි වෙන්න එපා කියලා.
ඇය කිව්වා මට කපටි වෙන්න එපා කියලා. ඇය කිව්වා මට කපටි වෙන්න එපා කියලා. ඇය කිව්වා මට කපටි වෙන්න එපා කියලා. අයියා කිව්වා මට ඔහුගේ ෆෝන් එක ගන්න එපා කියලා. අයියා කිව්වා මට ඔහුගේ ෆෝන් එක ගන්න එපා කියලා. අයියා කිව්වා මට ඔහුගේ ෆෝන් එක ගන්න එපා කියලා. දොස්තර කිව්වා මට සීතල කෑම කන්න එපා කියලා. දොස්තර කිව්වා මට සීතල කෑම කන්න එපා කියලා. ඇය මට කිව්වා පරක්කු වෙන්න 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 එපා කියලා. තව ලියමු. හයක් කිව්වනේ. අම්මා මට කිව්වා බෙදා ගන්න එපා කියලා කෑම යාළුවොත් එක්ක. අම්මා මට කිව්වා බෙදා ගන්න එපා කියලා කෑම යාළුවොත් එක්ක. මොකද these days the pandemic situation එකේ ඉඳලා යාළුවෝත් එක්ක ෂෙයා කරගන්න එපා කියනවානේ. අම්මා මට කිව්වා කෑම යාළුවෝත් එක්ක බෙදා ගන්න එපා කියලා. ඔහු මට කිව්වා රැවෙලා එළියට යන්න එපා කියලා. ඔහු මට කිව්වා රැවෙලා එළියට යන්න එපා කියලා. ඔහු මට කිව්වා රැවෙලා එළියට යන්න එපා කියලා. අක්කා මට කිව්වා ගොඩක් ටීවී. අක්කා මට කිව්වා ඕනෙවට වඩා රූපවාහිනිය නරඹන්න එපා කියලා. අක්කා මට කිව්වා ඕනෙවට වඩා රූපවාහිනිය නරඹන්න එපා කියලා. කමට කිව්වා ඕනවට වඩා ටීවී බලන්න එපා කියලා. රූපවාහිනිය නරඹන්න එපා කියලා. තව එකක් බලමු. 10ක් වෙන්න. අම්මා මට කිව්වා පාරේ සෙල්ලම් කරන්න එපා කියලා. අම්මා මට කිව්වා පාරේ සෙල්ලම් කරන්න එපා කියලා. අම්මා මට කිව්වා පාරේ සෙල්ලම් කරන්න එපා කියලා.
ඔන්න ඒ වාක්‍ය ටික කියන්න difficult word එකක් තියෙනවා කියන්න ඉංග්‍රීසි වලින් දන්නේ නැති මං කියන්න මාරු වචන තියෙනවා කියන පුතේ මම කියන්න අමාරු වචන නැද්ද හොඳයිනේ කට්ටිය ලබන සතියේ ඉනම් ඔයාලට චුට්ටක් කලුත් වැඩසටහනක් දාන්න ඉතාගෙන ඉන්නවා දානවා කොහොමත් ඔයාලට ස්පෝකන් ඉගෙන ගන්න චූටි චූටි වීඩියෝ ටිකක් හදලා දානවා ලබන සතියේ ඉනම් What is the meaning of kila word එක අහන්න පුළුවන්. What is the meaning of lazy? What is the meaning of lazy? What is the meaning of waste? What is the meaning of take? What is the meaning of what is the meaning of කියලා අමාරු වචනේ අහන්න පුළුවන්.
What is the meaning of? Balmena Vakirika, Harida, Katia, Livada, Sitmi, Tarusha, Livada Pute, Vasana, Chandamali, Dinit. How the mate? Hari V, Binduatia, Janit, Dirusha, Dushan, Harida Pute, Sachini, Sajita. දර්ශා කරන්නේ පුත අපි නම් discuss කරමුද සාකච්ඡා කරමුද තව වෙලා ඕනේ කියන්න කියන බල එලියට යන්න එපා. කවුද කිව්වේ? අම්මා. Mother told me not to go out alone. Taniya me kiyanne alone. Mamma kiyuwa mata taniya me eliyata yanne pa kiyala. Ohu kiyuwa ohu aya hambenne pa kiyala. He told me not to meet him ohu I must can hear after. Hear after. Two minute QA. Hey, QA matter, kapati vende pa kiyala. She told me. Thank you, Mata. Not to unna be. Venamane, Makaridak, Venamata, be. Not to be cunning. Kapatigiane cunning. C U double N I N G. Hatare. Ayakiwa Mata. Who gave phone nicker? Gande Pakiela. Mother told, said the Matari Putehunde, said the Matari. Brother told me. Not to. Gun what can it take? Not to take his mobile phone. Mobile phone, hurry, phone, hurry. Not to take his mobile phone. Dostara kiwa mata, see the camera, khande pa kiyala. Doctor told me not to eat. Kanwata eat. Sitala kama cold foods. Hi, Venik.
हो किंवा मटे फरक पे नहीं पागे ना मैं तो ने काउंट किया हुआ कि ना मर्ड मात्र नया पुत्ते he told उदय दे मंदा he told me not to be late फरक पे ना मात्र कि हमने be late not to be late හතනේ කිව්වා මොන අම්මා කියනවා කෑම සී කියලාද කිව්වේ මෙතන සී කියලා දාගන්න අම්මා කිව්වා යාළුවොත් එක්ක කෑම ෂෙයා කරගන්න එපා කියලා mother told me not to share phone with friends not to share Foods with friends. ये दासल है एक करने का शेयर करने का हमें हरी अवधारणा eight तो क्यों है बहु क्यों हुआ मटे रैवेला एलियटे अंडे पाकी है ला he told me not to go out travel godak travel out kiyanne late night mahare name akka mate kiwwa unwadoda tv balanne pa kiyala sister sister told me not to watch TV too much then behind it the higher amma mate kiwa pare chellam karanne pa kiyala mother said me not to play on the road not to play on the road hari ad padu tena taggala daganna ma ඊට පස්සේ බලමු කීවර්ඩ් එකේ ටිකක් තියෙනවා අපි ඩිස්කස් කරන්න the command command එක නෑ පළවෙනි දෙක කරලා තියෙනවා
Sweep your room. Mother said to sweep my room. Learn in the evening. How was the lagging again? Mother told to learn in the evening. The mother and Agamu. Read your books. Mother told to. Idam mat kamak nahe. Told to read my books. Be a kind person. Karuna anta manusek penna. Mother told me to be a kind person. Be careful. Mother told me to be careful. ඊළඟට එකක් බලමු. මෙන්න ඊට පස්සේ තියෙනවා not to pattern එකේ. Don't shout in the class. Don't shout in the class. Teacher said not to shout in the class. පන්තිය කෑ ගන්න එපා කියලා teacher කිව්වා. කාට හරි අපි ඒක කියනවා. Don't play in the road. Teacher said, ask it, but never crush me at the end. How the card of the Kiani killer, I didn't mention Kalan at the end. Damko. Teacher said, does not to play in the road. Don't be a teacher. Teacher can explain the party loan the dealer. Teacher said does not to be a teacher. Don't be lazy. Come here, win the part. Teacher said does to be lazy. I'm living my part. It was said, put that to speedy. Wake him, Balamu.
මේව කොහමද ප්‍රෝග්‍රෑම් කතාවට උල් කරගන්නේ කියලා. හරි දැන් අප බලමු පුතේ ටග් ගාලා කොහමද මේවා කියන්නේ කියලා. Mother told me to ඔන්න දැන් මාත් එක්කම කියන්න කට්ටිය මැසේජ් එකක් දාන්න ඕනේ chat එකට. හොඳේ zoom එකේ chat box එක on කරන් ඉන්න මාත් එක්කම මැසේජ් එකක් දාන්න ඕනි මං ඉංග්‍රීසි වලින් කියනකොට. අම්මා අම්මා කිව්වා මට කන්න කියලා. අම්මා කිව්වා මට කන්න කියලා verb එක විතරක් දාන්න. අම්මා කිව්වා මට කන්න කියලා. දාන්න මැසේජ් එක mother told me to. කනවාට මොකද්ද කියන්නේ? eat. තරුෂි මැසේජ් එකක් දාලා තිනා. හොඳයි. Mother told me to eat. Amma kiwa mata nanna kiyala. Kohomada kiyanne? Mother told me to. Amma kiwa mata nanna kiyala. Mokadda verb eka? Dana verb eka message eka? Amma kiwa mata නාන්න කියලා. verb එක message එකක් දාන්න. Mother told me to birth. Mother හොඳයි කට්ටිය දානවා. Mother told me to bath. අම්මා කිව්වා මට නාන්න කියලා. බේත් කියන ස්පෙලින් පුතේ බේත් ඊ අකුරේ නෝ හනේ. Mother told me to bath. අම්මා කිව්වා මට පොතක් කියවන්න කියලා. නිකන් ඉන්නකොට ඔයාලා දකින්නකොට කියනවනේ අම්මා කිව්වා මට පොතක් කියවන්න කියලා. කොහොමද කියන්නේ? Mother told me to පොතක් කියවන්න. පොතක් කියවන්න. අම්මා කිව්වා මට පොතක් කියවන්න කියලා. Mother told me to read books. Read book පොතක්නේ. Mother told අනුත් මේ සඳලි. අනුත් මේ සඳමාලි. හොඳයි පුතේ. අම්මා කිව්වා මට සින්දුවක් කියන්න කියලා. අම්මා කිව්වා මට සින්දුවක් කියන්න කියලා. කොහොමද කියන්නේ සින්දුවක් කියන්න? Mother told me to sing a song. ටීචර් කිව්වා හොඳට ඉගෙන ගන්න කියලා. කොහොමද කියන්නේ? ටීචර් කිව්වා හොඳට ඉගෙන ගන්න කියලා. ටීචර් told me to දාන්න. මැසේජ් එකක් දාන්න. ටීචර් told me to හොඳට ඉගෙන ගන්න. Teacher told me to ගිනගන්නවට අපි කියන්න පුළුවන් study learn. Teacher told අන්න තර්ෂි හොඳයි. Teacher told me to study well learn well. අනුත් මේ හොඳයි පුතේ.
amma kiwa mata enna eliyata enna kiyala mother told me to enawata kiyanne come out come in etulata enna nan come in eliyata enna come out mal moksha hari puthe wakya hari denga balamu karanna epa kiyapu dewan mother told me not to mother told me not to bath amma kiwwa mata naanne pa kiyala unna not to dala honde unna amma kiwwa mata sellan karanne pa kiyala kohomada kiyanne mother told me to sellan karanne pa kiyala mother told me not to play mother told me not to play amma kiwwa mata godak kandepa kiyala the fat kenek nan maatha kenek nan kiyanna puluwan ehema mother told me not to eat too much onawata wada not to eat too much amma kiwwa mata eliyata yanna epa kiyala nada gedara inna kiyala kiwwa amma kiwwa mata eliyata yanna epa kiyala mother told me not to eliyata yanna yanawa mother told me not to go out not to go out බලමුතාව ටිකක් අම්මා කිව්වා මට ෆෝන් එක ගන්න එපා කියලා. උනාද කියනවා ෆෝන් එක ගන්න එම නෑ කියලා. Mother told me not to ගන්නවට කියන්නේ take not to take the phone. Mother told me not to take the phone. Not to take the phone. අනුත් මේ හොඳයි පුතේ. බලන්න තව ටිකක් එක්ක. දැන් මතකයි නේද? දැන් කටට පුරුදුයි නේද? දැන් පුරුදු වෙන්න ඕනි. දැන් එක්සැම්පල් ගොඩක් කියලා දුන්නා ඔයාලට. පුරුදු වෙන්න ඕනි දැන් මේ විදි කටට. මේ ස්පෝකන් පැටර්න් එක. දැන් මෙතන ෂී කියලා ෂී හරි කී හරි කියලා උ කියලා ගා ඔව් කිව්වා මට කෝල් කරන්න එපා කියලා he told me not to call him ඔව් කිව්වා මට ඌට කෝල් කරන්න එපා කියලා not to oh kiwa mata message daande pa kiyala he told me not to message avanaada mokadda kiyanne not to send messages he told me not to send messages oh kiwa mata hambenna enna epa kiyala hambenna epa kiyala
ඔහු කිව්වා මට ඒ ඉස්කෝලේ යන්න එපා කියලා. He told me කියන බලන්න දාන මැසේජ් එකක්. He told me not to ඒ ඉස්කෝලේ යන්න එපා කියලා. Not to Zoom එකේ chat box එකේ message දාන්න පුළුවන් ඉන්න ඕනි යාළුවන්ට message type කරන speed එකට. එතන කියන්නේ පුළුවන් ඉන්න එපේ. ඔව් කිව්වා මට ඒක ඉස්කෝලේ යන්න එපා කියලා. He told me not to go to school tomorrow. He told me not to go to school. සඳ මාලි හොඳයි පුතේ වාක්‍ය. හරි. ඔව් කිව්වා මට හෙට එළියට යන්න එපා කියලා. He told me not to go out tomorrow. He told me not to go out tomorrow. අම්මා කිව්වා මට එළවලු කපන්න එපා කියලා. එළවලු ටික කපන්න එපා කිව්වා අම්මා. Mother told me not to එළවලු කපන්න එපා. Mother told me not to cut vegetables. Teacher kiwa pinture alavanna epa kiyala. Teacher told me not to alavana wadi kiyanne paste. Teacher told me not to paste the picture. Teacher kiwa pinture alavanna epa kiyala. Teacher told me not to paste the picture. Ohu kiwa mata adanna epa kiyala. Ohu kiwa mata adanna epa kiyala. Kohomada kiyanne? හරි වැඩේ නේ බා. ඔන්න යාළුවට කියනවා. ඔහු කිව්වනේ මට අඬන්න එපා කියලා. කොහොමද කියන්නේ? He told me not to cry. He told me not to cry. ඔහු කිව්වා මට hina වෙන්න එපා කියලා. ඕනවට වඩා hina වෙන්න එපා කියලා. සමහර කට්ටිය ඉන්නවනේ. ඕව hina වෙනවා. He told me not to laugh. He told me not to laugh too much. Unadoda hina vende pa kiyala. O kiwa mata kapati vende pa kiyala. Anna kellanta godak kattiya kiyana deya. Kellanta wagema kollanta. He told me not to be cunning. He told me not to be cunning. ඔහු කිව්වා මට ડોක්ටර් කෙනෙක් වෙන්න එපා කියලා. He told me නබී වෙනවට කියන්නේ බීනේ වෙනවට. අපි දාන්න පුළුවන් බී කියලා. He told me not to be a doctor. ඔහු කිව්වා මට ඉංජිනේරුවෙක් වෙන්න එපා කියලා. He told me not to be an engineer. ඔහු කිව්වා මට ව්‍යාපාරිකයෙක් වෙන්න එපා කියලා. He told me not to be a salesman.
He told me not to be a businessman. Who kiwa mata nurse kinek nam wenne pa kiyala. He told me not to be he told me not to be kiwa mata nurse kinek wenne pa kiyala. He told me not to be a nurse. No dai kattiya. දැන් මාරු කරලා අහන්නම් දැන් මම. ඔහු කිව්වා මට නර්ස් කෙනෙක් වෙන්න කියලා. He told me to be a nurse. not කියන කල්ලා අයින් කරන්න. He told me be a nurse. ඔහු කිව්වා මට ටීචර් කෙනෙක් වෙන්න කියලා. He told me be a teacher. ඔහු කිව්වා මට ડોක්ටර් කෙනෙක් වෙන්න කියලා. He told me be a doctor. ඔහු කිව්වා මට ඉංජිනේරුවෙක් වෙන්න කියලා. He told me be an engineer. දැන් මාරු කරා කියලා ප්‍රශ්නෙකුත් නෑ නේද ආරයට මම හිතනවා අද කියලා දීපුවා ඔළුවට යන්න ඇති කියලා මොකද දැන් ඔයාලට කාලෙත් එක මන් ටිකක් කතා කරත් එක්ක ट्यूट के दिए ना पुते आप इधर रिपोर्ट एडिट की चला मार मटी का ताम करे ने लेसी के लिए तन्ने पा टेंस टिक मारू ने दिया तो बस से नाउ देन दिस दैट यस्टरडे ये वाचे एंजेन ने दिया क्वेश्चन ने का को हम अदर रिपोर्ट कराने डब्ल्यू एच क्वेश्चन ने का तीन बोल को हम अदर रिपोर्ट कराने අපි ඔන්න ඒ ටික next week saturday බලමු පුතේ. ලබන ඉරිදානම් ක්ලාස් එක තියෙනවා පුතේ මේ 8:10 මේ අද දෙතරයි දැන් මේ 10:12 ඉරිද ටයිම් එක චුට්ටක් බැලන්ස් කරගන්න වෙනවා පුතේ දැන් 6 6 අතට මේ ක්ලාස් එක පටන් ගත්තම අපි මේ ඇක්ටිවිටි දෙක කරමු. මෙන්න මේ ඇක්ටිවිටි දෙක දැන් කරමු. මේකෙන් අපි ඇක්ටිවිටි කරා කලින් දැන් අමතක වෙලා ඇති කට්ටියට අපි ආයෙ මතක් කරගමු. ඔක පොතට කොපි ඩවුන් කරගෙන පද කරන්න තියෙන්නේ අන්ඩර්ලයින් ද මොස්ට් සූටබල් වර්ඩ් විතින් ද බ්‍රැකට්. Most suitable harima sudusuma vachane underline karanna thiyene sthane liyanne ema neve copy down karagena hari verb ekak hari word ekak underline karanna balanna I will give you mangada denawa eight minutes නාඩි අටක් දෙනවා
මේ පාස් පේපර් ක්වෙස්චන් එකක් උතේ ගොඩක් ඉන්ටරෙස්ටිං ගොඩක් වැදගත් මේ ක්වෙස්චන් එකක් එක්සෑම් එකට අහන්න පුළුවන් මේ පැටර්න් එකට එනව ක්වෙස්චන් එකක් ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න පුදටක් ගාලා කොපි ඩවුන් කරගන්න මේ ෂොට් එකක් දාගෙන පොතට කොපි ඩවුන් කරගෙන හරි වර්ඩ් එක අන්ඩර්ලයින් කරන්න තියෙනවා discuss කරමුද answer එක ගේන මෙලා නැති නේද it is a very Known fact that an advertisement must be must be be එකෙන් පස්සේ දැන් අපි කතා කරපේවයි not to be lazy not to be lazy කම්මැලි වෙන්න එපා lazy lazy කියන්නේ adjective එක දැන් තේන්නෝනි adjective එක දැන් තියෙන verb තුනෙන් adjective එක වෙන්නේ මේක attractive ආකර්ෂණීය attract කියන්නේ ආකර්ෂණය attraction කියන්නේ ආකර්ෂණය කියන එක හැමෝම දන්න කරුණක් තමයි an advertisement දැන්වීමක් කියන්නේ දැන්වීමක් අනිවාර්යෙන් ආකර්ෂණීය විය යුතුයි it must get the මෙතැන්ටෙන්නෝඩි ද තියෙනවා නවුන් එකක් විදියට යස් කරන්න පුළන් ගත්තා මෙතැන්ට එන්නෝ ඇටෙන්් කියන්නේ වර්බ් එක ඒ අපිට අයිංකල දැන්නකොට ඇටෙන්ඩන් කියන්නේ අවධානය කරන කෙනා දැන් අපිට කියවෙන්න ඕනි ඇටේෂන් කියලනේ ඉට් මස් බි ගෙට් ද attention of the reader or ඒක අනිවාර්යෙන් attention කියන්නේ අවධානය
අවධානය ගත යුතුයි. රීඩෝ කියවන්නාසගේ හෝ දකින්නාගේ. The language of an advertisement must be clear. Advertise දැන්වීමක තියෙන භාෂාව clear. පැහැදිලි සහ පැහැදිලි සහ understand තේරුම් ගන්න පහසු වෙන්න ඕනි. තේරුම් ගැනීමට පහසු. Understand කියන්නේ තේරුම් ගන්න. තේරුම් ගන්නවා කියන්නේ verb එකක්. Verb එකක් modify කරන්න නම් verb එකක් අලංකාර කරන්න නම් දාන්නේ අපි adverb. Adverb එකක් කියලා හොයාගන්න පුළුවන් අපිට මොකද මෙතන ly එකතු වෙලා තියෙනව පුතේ. දැන් තේන්න ඕනේ adverb එක. Advertisement එක භාෂාව පැහැදිලි වෙන්න ඕනි සහ තේරුම් ගැනීමට පහසු වෙන්න ඕනි. The reader of the viewer must be able to the reader or the viewer කියවන්නා හෝ දකින්නා must be able to කියවන්නාට හෝ දකින්නාට පුළුවන් වෙන්න ඕනි. able to කියන්නේ හැකියාව ලැබෙන්න ඕනි. කියවන්නාට හෝ දකින්නාට හැකියාව ලැබෙන්න ඕනි to the advertisement. response කියන්නේ පිළිතුරු දෙන්න. පිළිතුරු දෙන්න ඇඩ්වර්ටයිස්මන්ට් එකට දැන්වීමට. දැන්වීම කියවම පිළිතුරු දෙන්න පුළුවන් වෙන්න ඕනේ. මේ විදිහට තමයි ලියන්න ඕනේ දැන්වීම. එතකොට 2 2 තියෙනවා. 2 එකෙන් පස්සේ verb එකක් එන්න ඕන නම් verb එක එන්න ඕනි respond. සාමාන්‍ය verb එකේ base form එකෙන් එන්න ඕනි verb එකක් නම් මෙතනට එන්න ඕනි. respond කියන එක තමයි අපිට ගන්න පුළුවන්. So words are a must in an advertisement. So words කියනවා noun එකක් තියෙනවා. නම් මෙතන තියෙන ඕනි noun එක. තවත් noun එකක් ඉන්න බෑ. මෙතන තියෙන noun එක විස්තර කරන පදයක්. නාම පදයක් විස්තර කරන පදයක් නම් adjective එකක්. මොනවාද මෙතෙන් තියෙන තුනේ adjective? beautiful කියන එක තමයි එන්න ඕනේ. So beautiful words ලස්සන වචන are must in an advertisement. ලස්සන වචන තියෙන්න ඕනි තිබිය යුතුමයි දැන්වීමක. An advertisement which doesn't persuade people to buy a product is a An advertisement then we mark which doesn't persuade people to buy a product. Persuade කියන පුතේ පොළඹවනවා. ඒ නිෂ්පාදනය ගන්න මිනිස්සුන්ව පොළඹවන්නේ නැතිනම් නිෂ්පාදනයේ මෙහෙදී ගැනීමට මිනිසුන්ව පොළඹවන්නේ නැතිනම් ඒ දැන්වීම is ඒ දැන්වීම මොකක්ද අසාර්ථකයි නේද? ඒ දැන්වීම අසාර්ථකයි. failure. it is a failure one. advertisement එක දැක්කම ඒක ගන්න හිතෙන්නේ නැත්තම් ඒක failure. අසාර්ථකත්වය. අසාර්ථකයි. අදර අදර මොකද පුතේ අද මැත් ක්ලාස් එකද මැත් ක්ලාස් එක තියෙනවා පුතේ මේ වගේ තව චූටි ඇක්ටිවිටි එකක් තියෙනවා මේක ඊළඟ දවසේ ඔයාලා කරගෙන එන්න ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න මේක ඊළඟ දවසේ ක්ලාස් එකට එනකොට කරගෙන එන්න fill in the blanks in each sentence by using the correct form of the word given within brackets
හරි ෆෝම් එක බලලා ලියන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් verb එක දීලා verb එක word එකක් දීලා තියෙනවා. එතනට දාන්න පුළුවන් කොයි විදිහටද? Nouns කිව්වොත් nouns man ද, nouns ද කියලා බලලා දාන්න. මේ homework කරන් ඉන්න පුතේ screenshot එකක් දාගන්න. වාක්‍යෙක copy down කරගෙන කරන් ඉන්න ඕනි. හරි නේද? නම් පුතේ අපි අද ඉගෙන ගත්තා කොහොමද අපිට කරන්න කියපු සහ කරන්න එපා කියපු දේවල් කියන්නේ කියලා දෙපාඩම තේරුණා නේද කට්ටියට? තේරෙන්න ඕනි. ටාස් එක පුතේ සෙන්සුරාදා ඉරිදායි බ්‍රහස්පතින්දායි තියෙනවා. බ්‍රහස්පතින්දට 4:00 සෙන්සුරාදාත් 4:00 ඉරිදාට 8:10 තමයි තියෙන්නේ. අද විතරයි මේ 10 12 දැම්මේ. ඉරිදාට තියෙන්නේ 8:10. මේ දවස් දෙකේ බ්‍රහස්පතින්දා Thursday and Saturday තියෙන්නේ 4:00. පුතේ අපි ආයේ හම්බෙන්නේ සමහර විට පළවෙනිදා වේවි. බ්‍රහස්පතින්දා ක්ලාස් එකක් දාන්න බලමු. මොකද ග්‍රේඩ් 10 කට්ටියට ඒ දවසේ වෙන් කරන්න ඉතාලි ඉන්නවා. එතකොට ග්‍රේඩ් 10 වෙනම ටෙක්ස්ට් බුක් එකක් එක්ක කරගෙන යනවා. පළවෙනිදා වේවි බොහෝ දුරට අපි ආයේ හම්බ වෙන්නේ. නම් පුතේ Happy New Year මෝටම. Have a nice day. Good. சென்னை தேவி டை பரிசமிங் இன்னும் இதில் காசுக்கு வரை புத்தேனா